හොරණ දිමුතු මල්ලිගේ ගේමින් වලට බිල්ඩ් කරන i5 8 Gen PC build එක. MD Computers, Sri Lanka's #1 computer solutions. Right, then welcome කියලා පිළිගන්න ඕන MD Computers හෝමගම. අද අපි කරන්න යන්නේ හොරණ ඉඳන් ඔන්න MD එකට ආපු දිමුතු මල්ලිගේ ගේමින් වලට හදන එයාගේ PC build එක. ඉතින් අපේ SLPCL ගේ channel එකේ ඉතින් ෆෑන් කෙනෙක් විදියට ඔන්න දිමුතු මල්ලි එයාගේ යාළුවෝ සෙට් එකයි MD එකට ඇවිල්ලා ඔන්න එයාලගේ බජට් එකට අනුව ගේමින් වලට තමයි මේ build එක හදන්නේ. සාමාන්‍යයෙන් එයාගේ ෆුල් බජට් එක කියලා අපිට කිව්වේ ලක්ෂ 2 රේන්ජ් එක. ඉතින් ඒ වගේ ප්‍රමාණයක බජට් එකට තමයි මේක මැච් කරලා තියෙන්නේ. ඉතින් එතකොට සාමාන්‍යයෙන් අර එයාට හොඳ ග්‍රැෆික් කාඩ් එකක් තමයි ඕන කියලා කිව්වේ. මොකද මේ දැන් ගේමින් වලට මේ බිල්ඩ් එක කරන හින්දා අනිවාර්යයෙන්ම RTX කාඩ් එකකට යන්න ඕනේ. ඉතින් මෙයාට බ්‍රෑන්ඩ් නිව් ඔප්ෂන් එකක් මෙතනදී අපිට දෙන්න විදියක් නැහැ යාගේ බජට් එකත් එක්ක. මොකද බ්‍රෑන්ඩ් නිව් ඔප්ෂන් එකකට තියෙන්නේ RTX 3050 6GB කාඩ් එක. ඉතින් ඒකට වඩා මේ කාඩ් එක 3 ගුණයක් විතර performance. ඉතින් එතකොට අර brand new කියන සාධකයෙන් මත ඒ කාඩ් එකත් එක්ක යන එක තේරුම් නැති හින්දා අපි RTX ඔන්න හොඳ කාඩ් එකකුත් එක්ක තමයි මේ build එක කරන්නේ. ඉතින් ගේමින් එයාගේ ප්‍රධාන aim එක ඔන්න ගේමින් වලට සෙට් වෙන විදිහට තමයි මේ build එක අපි ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් මේක තව ඕන තරම් අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. ඉතින් මේකේ processor විදිහට අපි use කරන්නේ i5 8500 processor එක core 6ක් වගේම thread 6ක් include වෙන Intel ලගේ සාමාන්‍ය 2017 18 කාලවකවානුවේ ආපු හොඳ gen එකක්. සාමාන්‍යයෙන් AMD Ryzen මේ කාලේ වෙනකොට වැඩි popular වෙලා තිබුණේ නැහැ. එහෙමනම් අනිවාර්යෙන් මේකෙත් core 6 thread 12ක් include වෙන්න තිබුණා. මොකද මේ AMD නැත්තම් අදටත් i3 එන්නේ cores දෙකම තමයි. ඉතින් මේ හැම දෙයක්ම වෙනස් වුණේ AMD ආපු නිසා. ඉතින් මේ කාලෙදී එච්චර AMD popular නෑ. ඒ නිසා තමයි මේක cores 6 thread 6කට ආවේ. ඉතින් අද වෙනකල් ආපු ඕනම ගේම් එකක් මේක කිසිම අවුලක් නැතුව ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එඩිටිං වලටත් ඔන්න කියාපු processor එක. ඉතින් live streaming කරනවා නම් ඒකටත් මේක හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේකට ස්ටොක් කූලර් එකට නොයා සාමාන්‍යයෙන් ටිකක් හොඳ එයාර් කූලර් එකකට තමයි අපි යන්න හිතුවේ. ඒ නිසා මෙන්න මේ Antec brand එකේ A400i CPU එයාර් කූලර් එක මෙතනදී use කරනවා. ඉතින් අර ගොඩක් අය හිතනවා මේ RGB හින්දා මේක use කරනවා කියලා. එහෙම නෙමෙයි. අර aesthetic පැත්තට වඩා cooling තමයි සාමාන්‍යයෙන් අපි බලන්න ඕනේ. මොකද මේක heavy work එකකදී සාමාන්‍යයෙන් ඔය ඔයාලා දන්නවද base frequency එතකොට turbo frequency කියලා processor එක එහෙම දෙකක් තියෙනවා කියලා. සාමාන්‍යයෙන් processor එකක් ඔයා එදිනදා සින්දුවක් ගහනකොට ඔය ෆිල්ම් එකක් බලනකොට එයා base frequency එකෙන් තමයි වැඩ කරන්නේ. නමුත් ඔයා heavy එකක් අපි ගත්තොත් stress එකක් දෙනකොට processor එකට එයා turbo frequency එකට මාරු වෙනවා. එතකොට cooling අන්න එතකොට තමයි තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් ඔය idle temp එක කියන එක එච්චර ඔයාලට ගේමින් වලට බලපාන්නේ නැහැ. මොකද ගේමින් වලදී මේක temp එක ටිකක් වැඩි වෙනවා. මොකද ගන්න power එක වැඩි වෙනවා processor එකේ. එයා use කරන power එකත් එක්කම speed එකත් වැඩි කරගන්නවා. අන්න එතකොට තමයි හොඳ cooling එකක් අවශ්‍ය වෙන්නේ. ඒ නිසා stock cooler එක සාමාන්‍යයෙන් 75ට 78ට වගේ යනකොට මේකෙන් 60 ගණන් වලින් 70ට ආසන්නව මේ වැඩේ කරගන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ එයාර් කූලර් එක අපි මෙතනදී යූස් කරන සාමාන්‍ය ලික්විඩ් එකක් නම් යන්න ඕනේ නැහැ මේ වගේ දෙයකට බොරු වියදමක් බොරු නාස්තියක්. ඊළඟට මේකේ මදර් බෝඩ් එක විදිහට අපි යූස් කරන්නේ මෙන්න මේ ASRock Z370 මදර් බෝඩ් එක. සාමාන්‍යයෙන් Asus මදර් බෝඩ් එකක් තියෙනවා මේ Z370 සාමාන්‍යයෙන් ඒකටයක් ගාණ වැඩි.
මදර් බෝඩ් එකම 30000ක් විතර වෙනවා. මොකද ඒකට 1 year warranty එකක් තමයි කියන්නේ. ඉතින් මෙතනදී අපි ගන්නේ ASRock මදර් බෝඩ් එක. ඊට වඩා ගාණ අඩුයි. ඉතින් ෆීචර්ස් එහෙම හොඳට තියෙනවා. RAM slot 4ක් තියෙනවා. M.2 slot 2ක් තියෙනවා. අන්න ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් SATA port 6ක්. ඉතින් ඔන්න ඔය වගේ ෆැසිලිටිස් එක තමයි මේකේ එන්නේ. මෙන්න මේ විදිහට right sorry මේක M.2 slot එකයි එන්නේ. අර Asus motherboard එකේ M.2 slot දෙකක් එනවා නෑ sorry මේකෙත් එනවා right මේ අර Asus motherboard එකේ M.2 slot දෙකක් එක්ක 1 year warranty ත් එනවා. ඉතින් මේ motherboard එක සාමාන්‍යයෙන් 24ක වගේ ගානට ගොඩක් වටිනවා. M.2 slot දෙකක් අපිට බලා ගන්න පුළුවන්. RAM slot 4යි SATA port 6යි. ඉතින් මේකට අද 3 month warranty තමයි සාමාන්‍යයෙන් යන්නේ. Asus motherboard එක මීට වඩා ටිකක් quality ටිකක් heavy work වලට හොඳයි. ඊට වඩා පොඩ්ඩක් ගාණ වැඩි රුපියල් 7000ක් 6000ක් වගේ ගාණ වැඩි. හැබැයි 1 year warranty ත් එක්ක තමයි යන්නේ. ඉතින් අර බජට් එකත් එක්ක තමයි මේක බලන්න වෙන්නේ. මොකද මේ අපිට එයා දෙන ගාණත් එක්ක තමයි බිල්ඩ් එක කරන්න වෙන්නේ. නැත්තම් අර පොඩ්ඩක් ඕවර් යනකොට කට ළඟටම බජට් කරලා හදන්න බෑ. ඉතින් අන්න එක තන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද මේ බිල්ඩ් එකට අර UPS එකක් එහෙම අනිවාර්යෙන් යන්න ඕනේ. ඉතින් ඒකටත් එයා ටික කාලෙකින් බජට් එක සෙට් කරගෙන ඒකත් පර්චේස් කරනවා. මොකද අර මේ වගේ එකක් වටින බිල්ඩ් එකක් හදනකොට UPS එකක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. මොකද අපේ රටේ කරන් ප්‍රශ්න ගැන ඉතින් අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. හිටි ගමන් ලෝ පවර් වෙනවා, හිටි ගමන් යනවා. දැන් නම් ටිකක් එක අඩුයි. කියන්න බෑනේ. අපිට හරි වාසනාවන්ත දේවල් වෙන්නේ ඉතින් හිටපු ගම. ඒ නිසා UPS එකක් හදන, ඒ කියන්නේ බිල්ඩ් එකක් හදනවා නම් UPS එකක් අනිවාර්යයෙන්ම ඔයාලා ප්ලෑන් කරන්න. ඊළඟට මේකට RAM විදියට අපි යූස් කරන්නේ Corsair Vengeance 16GB DDR4 3200 MHz එක RAM එකක් තමයි යූස් කරන එක brand new යූස් කරන්නේ. දැන් මේ motherboard එකට මේ processor එකත් එක්ක support කරන්නේ, මේ කියන්නේ මේ processor එකට support කරන්නේ 2666 තමයි RAM support කරන්නේ. ඒ කියන්නේ 2666 RAM support කරන්නේ. එතකොට ඔයා මේක brand new ගැහුවාම මේ 3200 නිමි යා ඒක හදාගන්නේ 2666ට. ඉතින් අර එහෙම එකකුත් තියෙනවා. ඉතින් දැන් අපි ගාව යූස් තියෙන්නේ 2666 RAM. ඉතින් ඒක රුපියල් 10500ක් වෙද්දි මේක 13000යි වෙන්නේ. ඉතින් රුපියල් 2500කට ලොකු warranty එකක් නැති කරගන්න ඕනේ නැහැ. මොකද මේක 3 years warranty. ඉතින් ඒ නිසා අපි හිතුවා මේ RAM එකම යූස් කරන්න. ඊළඟට මොන graphic card එකට අපි එනවා MSI RTX 2070 card එක තමයි අපි මේකදී යූස් කරන්නේ. ඉතින් gaming වලට mid range එකේ, ඒ කියන්නේ use mid range එක යන හොඳම card එක තමයි මේක. සාමාන්‍යයෙන් මගේ මතේ නම් use card එකක් ගන්නවා නම් රුපියල් ලක්ෂයකට අඩුවෙන් වියදම් කරන්න use card එකකට. එතනින් එහා සාමාන්‍යයෙන් use වලට වියදම් කරන්න එපා. මොකද brand new card එක යන්න බෑ. සාමාන්‍යයෙන් මේ card එක budget එකට හොඳටම set වෙනවා. මොකද මේක මීට මාස ගානකට කලින් රුපියල් 75000 රේන්ජ් එකේ තිබුණේ. දැන් 68කට වගේ අඩු වෙලා තියෙනවා. ඉතින් මේ අර ඒ වාසියත් එක්ක මේක ගන්න එක කස්ටමර්ට ලාභයි. ඉතින් මෙතනින් එහා ඔප්ෂන් එකක් තව නැහැ. සාමාන්‍යයෙන් දැන් ලොකු කාඩ් නේ උතනින් එහා එන්නේ. සාමාන්‍යයෙන් 2080 වගේ කාඩ්ස්. ඉතින් ඒවා ස්ටොක් එකේ නැහැ. ඒ නිසා මේක තමයි යූස් වලින් දෙන හොඳම ඔප්ෂන් එක. ඉතින් AMD කාඩ්ස් ලංකාවට සාමාන්‍යයෙන් ටිකක් එනවා අඩුයි. නැත්තම් RX 6600 වගේ කාඩ් එකක් ගහන් තිබුණා නම් වඩා හොඳයි. ඉතින් මේවා නැති නිසා හොඳම ඔප්ෂන් එකෙන් කාඩ් එක ගහලා තියෙනවා. ඉතින් ඊළඟට අපි මේකේ පවර් සප්ලයි එක විදිහට ටිකක් බ්‍රෑන්ඩ් නිව් ඔප්ෂන් එකකට තමයි මුලින්ම ගියේ. නමුත් ඒ ඔප්ෂන් එකේ 80+ certified supply එකක් නෙමෙයි ඒක. ඒ නිසා පොඩි ප්‍රශ්නයක් තියෙන හින්දා අපි පොඩ්ඩක් හොඳ බ්‍රෑන්ඩ් එක use power supply එක තමයි මෙතන use කරන්නේ. මේක Corsair බ්‍රෑන්ඩ් එකේ CX600 කියන්නේ CX600 watt 80+ certified කරපු power supply එකක්. ඉතින් Corsair බ්‍රෑන්ඩ් එක නමුත් කියන්න ඕනේ නැහැ. ඉතින් දැන් එන්නේ CV series එකේ ගොඩක්. දැන් මේක CX පරණ series එකේ branded power supply එකක්. සාමාන්‍ය 600 watt power supply එකක් රුපියල් 8000ක් වෙන්නේ නැහැ. normal 600 watt power supply දෙන රුපියල් 4000 5000ක් තියෙනවා. ඉතින් branded supply එකක් ගන්න ඕන නම් පොඩි ගාණක් වියදම් කරන්න වෙනවා. ඉතින් ඒ ගාණේ හැටියට උපරිම options ඒ supply එකේ include වෙලා තියෙනවා. ඊළඟට අපි මේකේ casing එක storage ගියොත් එහෙම storage option දෙකක් select කරලා තියෙනවා. එකක් තමයි 1TB Seagate hard එකක්. ඒක SATA desktop hard එකක්. ඉතින් system disk එක විදියට අපි NVMe එකක් තමයි use කරන්නේ. මොකද NVMe එකක් use කරනකොට ඔය Windows වලින් slow ගතිය ඇතිලා යනවා. සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය අර කියන්නේ මේ ටික කාලයක් ගියාම කම්පියුටර් එක slow වෙනවා, Windows load වෙනවා සාමාන්‍යයෙන් විනාඩි 2-3ක්. ඉතින් එහාට ගියාම වැඩක් කරගන්න බෑ, ෆයිල් එකක් copy කරගන්න බෑ. ඉතින් ඕකට හේතුව තමයි සාමාන්‍ය SATA desktop hard වල NVMe වලට සාපේක්ෂව ඔය මේ අපි ගත්තොත් එහෙම bad sectors කියන එක එනවා වැඩි. ඉතින් ඔයාලට අර hard disk sentinel කියන software එක දාලා hard එකේ health එක එහෙම check කරද්දි පේනවා ඇති සමහර තැන්වලදී ප්‍රශ්න තියෙනවා.
ඉතින් ඔය සමහරලාට Windows load එක වෙද්දි එහෙම hard එකෙන් පොඩ්ඩක් කෑ ගහන සද්දේමත් ඇහෙනවා. ඉතින් එහෙම වෙන්නේ bad sectors ආවම. ඉතින් ඒ නිසා දැන් තියෙන option එක Windows hard එක විදියට SATA desktop hard එක තෝරගන්න එක කිසිම තේරුමක් නැහැ. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් M.2 එකක් NVMe එකක් බැරි නම් normal SSD එකට හරි Windows දාගන්න. ඉතින් ඒක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා PC එකේ ස්පීඩ් එකේ තියාගන්න. ඒ නිසා මේ storage option දෙක මේ build එකට අපි use කරනවා. ඉතින් ඊළඟට මේ කේසින් එක විදිහට GameDias Aura කේසින් එක තමයි use කරේ. මේකට අමුතුවෙන් වියදම් කරන්න ඕනේ නැහැ cooling වලට. 120mm RGB fans තුනක් front එකේ වගේම එකක් back එකේ එනවා. මේකට ඕන liquid cooler එකක් use කරන්න පුළුවන්. top එකේ ඉඩ තියෙනවා 240mm liquid cooler එකක් use කරන්න. ඉතින් අපිට දැනට එහෙම option එකක් ඕනේ නැහැ. මේ කේස් එකේ තියෙන වැදගත්ම දේ තමයි ඉස්සරහා තියෙන mesh එක. ඉතින් mesh panel එකක් තියෙනකොට intake outtake කරන්න හරි ලේසි. කේස් එකට. අර ඔයාලගේ පැත්තත් එක තමයි බලන්න වෙන්නේ. සාමාන්‍යයෙන් ටිකක් සමහර වැඩි තියෙනවා. ටිකක් කූල් එකත් එක්ක දෙන බැරි. සාමාන්‍යයෙන් මම කියන්නේ වැස්ස නෙමි. හොඳට ගස් එහෙම තියෙන හොඳට නිකන් අර يعني අර සමහර අයගේ ගෙවල් වල කන්ඩිෂන් එකක් බලපානවා. දැන් රූම් ටෙම්පරේචර් එක සමහරුන්ගේ උළු තියෙන. සමහරුන්ගේ සීට් තියෙන. සීට් තියෙන ගෙදරක නම් සාමාන්‍යයෙන් රූම් ටෙම්පරේචර් එක වැඩි. සීට් වලට පාලින් අර සිවිලිම ගහලා තියෙනවා නම් නැත්තම් සිවිලිම ෆෑන් එකක් එහෙම තියෙනවා නම් යන්න එතකොට රූම් ටෙම්පරේචර් ටිකක් අඩුයි. normal සිවිලිම ෆෑන් එකක්වත් තියෙනවා නම් ඔන්න ඔය අපිට පුළුවන් ඔය ග්ලාස් කේසින් එකක් යූස් කරලා අවුලක් නැහැ. නැත්තම් AC එකක් එහෙම තියෙනවා නම් අන්න සුපිරි. එහෙම නැත්තම් ටිකක් විතර රත් වෙනවා වගේ නම් තමන් ඉන්න පැත්ත අනිවාර්යයෙන්ම මේ කේසින් එක තෝරගන්නකොට ඉඩ තියෙන කේසින් එකක් තෝරගන්න මේ මෙෂ් එකක්වත් තියෙනවා. දැන් සාමාන්‍යයෙන් අපි රුපියල් 30000 40000 බිල්ඩ් හැදුවත් ටිකක් ලොකු කේසින් එකක් දානවා. සමහර අය යටින් කමෙන්ට් දාලා කියනවා අපරාධ ඔච්චර ලොකු කේසින් එකක් දැම්මේ තව මේ රුපියල් 5000 කියලා අඩු කරගන්න තිබ්බා. ඉතින් අර එතකොට අර ප්‍රයිවට් බස් එකේ 60ක් විතර දාලා හවස 5ට යනවා වගේ තමයි. ඒ කියන්නේ එකෙක්ට උස්ම ගන්න ඉඩ නැහැ. තියෙනවනේ මං කියන්නේ අර ෆුල් පැක් කරපු කේසින් තියෙනවා. ඉතින් ඒව හරියන්නේ ඔය ඔෆිස් මට්ටමේ වැඩ කරනවා. සාමාන්‍යයෙන් ඔෆිස් එකක අන්න ඒ වගේ. ගේමින් PC එකට ග්‍රැෆික් කාඩ් එකක් ගහලා ඕව වැඩ කරනකොට ඕව රත් වෙනවා. රත් වෙන එක සාමාන්‍ය ඉලෙක්ට්‍රික් එකක දින එක දෙයක්නේ. ඉතින් එතකොට පොඩ්ඩක් ඉඩ තියෙන කේසින් එකක් අනිවාර්යයෙන්ම යූස් කරන්න ඕනේ. ඉතින් ඊළඟට මේ මොනිටර් එක විදිහට අපි යූස් කරන්නේ මෙන්න මේ Dell brand එකේ එන 24 inch මොනිටර් එකක්. මේක IPS panel monitor එක. නමුත් මේක frameless නෙමෙයි. frameless monitors එකක් ගණන්. ඒ නිසා බජට් එකට සෙට් වෙන විදිහට මේ full HD 60 Hz IPS panel එන 24 inch monitor එක අපි යාගේ build එකට use කරනවා. ඉතින් මේක complete build එකක් නිසා අපි keyboard mouse use කරනවා මෙන්න මේ Logitech brand එකෙන්. Logitech MK120 කියන මේක combo set එකක් තියෙන. මෙතනදී අපිට keyboard එකයි mouse එක බලන්න පුළුවන් Logitech brand එක. ඉතින් Logitech කියන්නේ සාමාන්‍යයෙන් රදල පැලැන්ති බ්‍රෑන්ඩ් එකක් නෝලා දන්නවනේ. සාමාන්‍යයෙන් keyboard එක mouse එක රුපියල් 20000 3000 ඒ ගණන් වලට ඊට වැඩියක් යනවා. මෙතනදී අපි බේසික්ම keyboard එකයි mouse එක තමයි මේ build එකට තෝරගත්තේ. ඉතින් මේකේ අර වැඩිපුර RGB වැඩිපුර නෙමෙයි RGB මේව නැහැ. නමුත් හොඳ strong keyboard එකකුයි mouse එකකුයි ටිකක් අපි game ගහනකොට හොඳට තලන්න පුළුවන් keyboard එකකුයි mouse එකකුයි මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට මේකේ headset එක විදියට අපි Fantech HGX29 Aurora 7.1 කියන headset එක තමයි මෙතනදී use කරන්නේ. ඉතින් මෙතනට අඩුපාඩුවකට තියෙන්නේ ඔය UPS එකක් තමයි. ඉතින් ටිකක් සල්ලි එකතු කරලා ටික කාලෙකදී 1.2 kV වගේ UPS එකක් මේකට යන්න ඕනේ. මොකද 650 මදි කාඩ් එක නිසා. එතකොට build එක තනිකරම complete. ඉතින් අපි මේක assemble කරලා game play එකක් එහෙම ගමු.